You are warmly welcome to Saman Yapa YouTube channel. ඔයාලා සියලු දෙනාම Saman Yapa YouTube channel එකට බොහොම සාදරයෙන් පිළිගන්නවා. අද දවසේ අපි කතා කරන්න යන්නේ ඕගොල්ලන්ට නිතර දෙවේලේ භාවිතා කරන්න සිද්ධ වෙන නමුත් මේ භාවිතය ගැන දන්නේ නැති වාක්‍ය රටාවක් සම්බන්ධව. අත්‍යවශ්‍ය වෙනවා නමුත් ඒක කොහොමද හදාගන්නේ කියලා බොහෝ දෙනෙකු දන්නේ නැහැ. මම අද දවසේ කියලා දෙන්න යන්නේ අන්න ඒ වාක්‍ය රටාව සම්බන්ධව. හොඳයි එහෙමනම් මේ වාක්‍ය රටාව නිර්මාණය වෙන්නේ කොහොමද කියලා තමයි අපි මුලින්ම අඳුර ගන්න ඕනේ. අපි මුලින්ම කරන්න ඕනේ කර්තෘ පදයට ගැලපෙන විදිහට is am are කියන ක්‍රියාපද තුන තෝරා ගන්න ඕනේ. ඒ තුනෙන් එකක් තෝරා ගන්න ඕනේ. ඉන්න අනතුරුව in a position මෙන්න අද දවසේ ඕගොල්ලන්ට කියලා දෙන වාක්‍ය රටාවේ අත්‍යවශ්‍ය ෆ්‍රේස් එක. එහෙම නැත්නම් වාක්‍යාංශය මෙන්න මේකයි. මොකක්ද? in a position තත්වයක ඉන්නවා. not in a position තත්වයක නෑ. මෙන්න මේ කියන දේ අවශ්‍ය පරිදි අපි ධනාත්මක දෙයක් නම් යථාර්ථයෙන් නම් කියන්නේ in a position යම් තත්වයක ඉන්නවා කියලා භාවිතා කරන්න. මේ වාක්‍යේ නැතාර්ථයෙන් කියන්න ඕන නම් not in a position කියලා භාවිතා කරන්න. එහෙමනම් ඔන්න දැන් කොටස් දෙකක් අවසానයි. ඉන් පස්සේ කරන්න ඕනේ මේ වාක්‍ය වඩාත් අර්ථාන්විත වෙන්න නම් to සමග ක්‍රියාපදයක් ප්‍රධාන ක්‍රියාපදයක් අපි අවසානයේදී භාවිතා කරන්න ඕනේ. දැන් මෙහෙම කියනකොට හැමදේම පැහැදිලි නැති වෙන්න පුළුවන් නේ. ඒ නිසා අපි හොඳම දේ මොකක්ද? උදාහරණ සහිතව සාකච්ඡා කිරීම. I'm in a position to help you. දැන් බලන්න මේ වාක්‍යය විදිහට I'm in a position මම ඉන්නවා තත්වයක to help you ඔයාට උදව් කරන්න. I'm in a position to help you මම ඉන්නවා ඔයාට උදව් කරන්න පුළුවන් තත්වයක. දැන් පැහැදිලිද කතාව? මම ඔයාට උදව් කරන්න පුළුවන් තත්වයක නැහැ කියලා කියන්නේ කොහොමද එතකොට? I'm not in a position to help you. I'm sorry. I'm not in a position to help you. කනගාටුයි. මම ඔයාට උදව් කරන්න පුළුවන් තත්වයක නෙමෙයි ඉන්නේ. දැන් මුදින් පැහැදිලි ඇති කියලා මම හිතනවා. අපි තවදුරටත් උදාහරණ බලමු. I'm not in a position to learn English. මම ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න පුළුවන් තත්වයක නෙවෙයි ඉන්නේ. එතකොට එහෙම හිතනවා නම් ඔයාට අනිවාර්යෙන්ම සමන් යාපා YouTube channel එක දිගටම බලන්න. එතකොට ප්‍රශ්න ඉවරයි. නේද? එතකොට ඔයා කවදා හරි කියන්නේ මෙන්න මෙහෙමයි. I'm in the position to learn English now. I'm in the position to learn English. මම ඉංග්‍රීසි ඉගෙන ගන්න සුදුසු තත්වයක එහෙම නැත්නම් ඒ මට්ටමක ඉන්නවා. ඒ නිසා ඒක දිගටම පාත්තකට යනකොට ඔයා මෙහෙමත් කියයි මොකද්ද? I'm in the position to speak in English fluently. I'm in the position to speak in English fluently. මම ඉංග්‍රීසිය චතුර විදියට කතා කරන්න පුළුවන් තත්වයක ඉන්නවා. එහෙනම් ඕක තමයි අපේ අරමුණ. ඒ අරමුණ ඇතුව තමයි මම ඔයාට නිතර දෙවේලේ අත්‍යවශ්‍ය වෙන එදිනෙදා කතා බහේදී අත්‍යවශ්‍ය වෙන මෙන්න මේ වාගේ වාක්‍ය රටා ඔයාට උගන්වන්නේ. මතක ඇතිනේ මම මීට කලින් ගොඩාක් වාක්‍ය රටාවන් පිළිබඳව කියලා දීලා තියෙනවා. විශේෂයෙන්ම umpteen times මතකද? umpteen times අනන්තවත් අනේක වාරයක් හිසේ කෙස් දානට කියලා තියෙනවා. I told you umpteen times. මතකයි නේද වාක්‍ය රටාව? එහෙමනම් තාමත් මේ වීඩියෝ ඔයගොල්ලන්ට නරඹන්න බැරි වුණා නම් අනිවාර්යයෙන්ම මගේ channel එකට ගිහිල්ලා මේ වීඩියෝ නරඹන්න. හොඳයි. නැවතත් අපි පාඩමට එමු. තවදුරටත් අපි උදාහරණ ගත්තොත් ඇය එහෙ මෙහෙ යන්න පුළුවන් තත්වයක නෙවෙයි ඉන්නේ. ඇය එහෙ මෙහෙ යන්න පුළුවන් තත්වයක නෙවෙයි ඉන්නේ. අපි මේ වාගේ වාක්‍යයක් කොහොමද කියන්නේ? She is not in a position to go here and there. She is not in a position to go here and there. Here and there. එහෙ මෙහෙ. Here and there. මේ වචනේ දෙයා කියලා උච්චාරණය කරන්න එපා. British American දෙකෙන්ම pronunciation දෙකෙන්ම මේක උච්චාරණය කරන්න ඕනේ there කියලා. She is not in a position to go here and there. තවදුරටත් අපි මෙහෙම කතා කළොත් ඔහුට ඇවිදින්න පුළුවන් තත්වයක නෙවෙයි ඉන්නේ. එහෙ මෙහෙ ඇවිදින්න පුළුවන් තත්වයක නෙවෙයි ඉන්නේ. He is not in a position to walk about. Walk about. He is not in a position to walk about. ඕක කතා කරනකොට ඉතින් කියන්න ඕනේ කොහොමද? මේක පොලිෂ් කරලා කියාගන්න එපා. එතකොට කියන්න ඕනේ he is not in a position to walk about. දැන් පැහැදිලිද? දැන් ගොඩක් අයට ප්‍රශ්නයක් තියෙනව නේද? about කියන්නේ පොඩි කාලේ ඉඳන් ඉගෙන ගත්තේ ගැන පමණ කියන අර්ථය සඳහා.
නමුත් බොහෝ අය දන්නේ නැහැ මේ අවට කියන අදහස සඳහාත් අපි about භාවිතා කරන බව. පොඩි උදාහරණයක් මේ වෙලාව මතක් කරන්නම්කෝ. දැන් පොඩි දරුවෝ කීප දෙනෙක් මේ අවට සෙල්ලම් කරනවා කියලා හිතන්නකෝ. එතකොට මගේ වැඩේට මට බාධායි. එතකොට මගේ වැඩේට බාධා වෙනවා. සිංහලෙන් මම කියනවා මෙන්න මේ විදිහට. මේ අවට සෙල්ලම් කරන්න එපා කියලා. ඕක එතකොට මම ඉංග්‍රීසියෙන් කියන්න ඕන හොඳම ක්‍රමය තමයි කොහොමද? සෙල්ලම් කරන්න එපා. don't play. don't play. මේ අවට අන්න එතකොට ඕන වෙනවා ඉංග්‍රීසියේ about කියන වචනේ. about this place. about this place. Don't play about this place. Don't play about the class. We are learning English. Don't play about the class. We are learning English. දැන් ඔයාට පැහැදිලි ඇති මේ about කියන වචනේ තව අර්ථයක් තියෙනවා අවට කියන අර්ථය. එතකොට මම ඉස්සරලා කියපු වාක්‍ය මතක don't play about the class. We are learning English. අපි ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. එතකොට මොකක්ද කියන්නේ? අවට පන්ති අවට සෙල්ලම් කරන්න එපා. දැන් තවදුරටත් මේව පැහැදිලි කිරීම කරන්න පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ අපේ වාක්‍ය රටාව වෙනස්නේ. නමුත් මේ ප්‍රශ්නේ ඇදිච්ච වෙලාවේ උත්තරේ දෙන එක වඩාත් හොඳයි නේද? ඒ නිසා මම තව එකම එකක් ඒ සම්බන්ධව කියන්නම්. සිංහල භාෂාවෙන් ඕගොල්ලෝ අහලා තියෙනව නේද? වහෙන්නොරෝ කියන්න එපා. ඔය වටින් ගොඩින් එහෙම් මෙහෙම් කියනකොට අපි කියනවා වහෙන්නොරෝ කියන්න එපා. කියන්නකො කෙලින්. ඔහොම කියනවා. දැන් කියන්නකො කෙලින් කිව්වොත් say frankly. say frankly. ඒත් එක්කම වහෙන්නොරෝ කියන්න එපා කියලා සිංහල භාෂාවෙන් කියනකොට ඉංග්‍රීසියෙන් කියන්නේ ආන්ගර about කියන වචනේ භාවිතේ. මෙන්න මෙහෙමයි කියන්නේ. Don't beat about the bush. Don't beat about the bush. දැන් මොකක්ද ඒක තේරුම? Don't beat එපා තලන්න. beat කියන්නේ B double E T නෙමෙයි. එතකොට අර beat root එක වෙනවා. මේ කියන්නේ B E A T beat තලනවා ගහනවා කියන අර්ථය. දැන් පැහැදිලිද කියන්නේ? එතකොට තව අර්ථ ගොඩක් තියෙනවා. නමුත් ප්‍රධාන අර්ථයක් විදිහට ඔහොමයි මම කියන්නේ. ඊට පස්සේ don't beat about the bush. දැන් බලන්නකෝ තේරුම. bush කියන්නේ පඳුර. shrub කියලා වචනයකුත් තියෙනවා. ඔකට සමාන. SHRUB. shrub. shrub කියන්නේ bush කියන්නේ එකක්. එහෙමනම් bush කියන්නේ පඳුර. එතකොට දැන් about the bush කියන්නේ එතකොට මොකද්ද? පඳුර අවට. දැන් මොකද්ද ඔය කියන්නේ අවසානයේදී? පඳුරට ගහන්න ඕන මිනිස්සේ පඳුර අවට තලලා හරියන්නේ නැහැ. පඳුර තලන්න ඕන කෙනෙක් පඳුර අවට තලලා හරියන්නේ නැහැ. ඔන්න ඕක තමයි සුද්ධගේ කියමන. අපේ මේ අදහස හැඟීම ප්‍රකාශ කරන්න සුද්ධ භාවිතා කරන්නේ ඔන්න ඔය කියන කියමන. ඉතින් ඒක සමාන වෙන්නේ අපේ රටේ අපි කියන මොකටද? වහෙන්නොරෝ කියන්න එපා. කෙලින් කියන්නේ නැතුව වටින් ගොඩින් එහෙම් මෙහෙම් කියනකොට භාවිතා කරන එක. එහෙනම් දැන් තේරෙනව නේද? about කියන වචනේ අවට කියන අර්ථය තියනවා කියලා. හොඳයි. එහෙමනම් නැවතත් අපි පාඩමට යමු වෙනවා. in a position. in a position කියලා කිව්වේ මොකක්ද? යම් තත්වයක ඉන්නවා. පැහැදිලි නේද? හොඳයි. ඔයා ඉංග්‍රීසි තේරුම් ගන්න පුළුවන් තත්වයක ඉන්නවා. You are in a position to understand English. You are in a position to understand English. මම ඉංග්‍රීසියෙන් කතා කළ හැකි තත්වයක ඉන්නවා. කොහොමද ඔක කියන්නේ? I am in a position to speak in English. දැන් අපි මෙහෙම කියමුද? හොඳයි. දැන් බලන්න. රජය ජීවන වියදම අඩු කළ හැකි තත්වයක නැහැ. දැන් ඉදිරියදා කතා බහේදී ඕවාගේ දේවල් අපිට ඇහෙනවා. කියන්නත් සිද්ධ වෙනවා. අපි වඩාත් උචිත වෙන්නේ පොඩි වාක්‍ය නිර්මාණ. කෙනෙකුට හිතනවා නම් මම ඕවා දන්නවා මට ටිකක් ලොකු එකක් තිබුණා නම් හොඳයි කියලා. අන්න ඒ අයටයි මේ වාක්‍ය. කොහොමද කියන්නේ? The government රජය is not in a position. තත්වයක නැහැ. is not in a position. The government is not in a position. මොකටද? To bring down. පහළ හෙලනවාට කියනවා අපි bring down. අර්ථය තේරෙනවනේ. bring ගේනවා down පහළට. ඉතින් එහෙම හරි මේක තේරුම් ගන්න උත්සාහ කරන්න. To bring down the cost of living. The cost of living. cost කියන්නේ පිරිවැය. දැන් මේක එහෙම කඩ ඉගෙන ගන්න යන්න එපා. වඩාත් උචිත the cost of living කියලා කියන්නේ ජීවන වියදම. එහෙමනම් bring down the cost of living කියන්නේ ජීවන වියදම පහත හෙලනවා. පහත දානවා. පහලට ගේනවා. එහෙමනම් දැන් අපිට කියන්න ඕන වාක්‍ය මොකද්ද? රජය ජීවන වියදම පහල හෙලීමට හැකි තත්ත්වයක නැහැ කියලායි කියන්න ඕනේ. The government is not in a position to bring down the cost of living. ඉතින් හිමින් පුරුදු වෙන්නේ කොහමද? The government is not in a position to bring down the cost of living.
ඉතින් හිමින් මේවා ලියාගෙන පාඩම් කරගෙන අවසානයේ පොලිෂ් කරලා අවුට්පුට් එකක් විදියට මෙහෙමයි දෙන්න ඕනේ. කොහොමද කියන්න ඕනේ? සිංහලෙන් කොහොමද කියන්නේ ඉස්සෙල්ලා හිතන්න. රජය ජීවන වියදම පහත හෙලීමට හැකි තත්ත්වයක නැහැ. The government is not in a position to bring down the cost of living. මෙන්න මේ විදියට ඉගෙන ගන්න. මම තව පාරක් උදව් කරන්නම් ඕගලන්ට. The government is not in a position to bring down the cost of living. Everybody knows that. හැමෝම මේක දන්නවා. හොඳයි. එහෙමනම් අපි මෙවැනි වාක්‍යයක් හැම වෙලාවම වර්තමාන කාලයෙන් විතරක් නෙවෙයි කියන්නේ අතීත කාලෙනුත් කියන්න සිද්ධ වෙනවා. හරිම ලේසි. ඕගොල්ලෝ කරන්න ඕනේ is am are වෙනුවට was were කියලා ක්‍රියාපදේ මාරු කරන්න. ක්‍රියාපදේ මාරු කරන්න. දැන් අපි මෙහෙම කියමුකෝ. අපි ඒ දවස්වල අනිත් අයට උදව් කරන්න පුළුවන් තත්ත්වයක හිටියේ නෑ. අපි ඒ දවස්වල අනිත් අයට උදව් කරන්න පුළුවන් තත්ත්වයක හිටියේ නෑ. අපි ඒ දවස්වල ඒ තත්ත්වයක හිටියේ නෑ කියලා කියන්නේ. එතකොට ඒ දවස්වල කියන්නේ අපි භාවිතා කරනවා those days කියලා. මොකක්ද කියන්න ඕනේ? Those days. So that phrase can be used at the beginning of the sentence or at the end of the sentence alike. ඉංග්‍රීසි කතා කරනකොට ඒ වාගේ phrase එකක් වාක්‍ය මුලින් යොදන්නත් පුළුවන්, අවසානයේ යොදන්නත් පුළුවන්. Not only this, මේක විතරක් නෙවෙයි. දැන් ওই today කියන වචනේ එක්ක මුලින් කියන්න පුළුවන්, එහෙම නැත්නම් අගින් කියන්න පුළුවන්. විශේෂයෙන්ම ඉංග්‍රීසි කතා කරද්දී. සාමාන්‍ය ලියනකොට නම් මේ වචන ටික අවසානයේ යෙදෙන්නේ. දැන් please කියන වචනයත් එහෙමයි. yesterday, today මෙන්න මේ වචන. අන්න ඒ වාගේ අපි භාවිතා කරන සියලුම වචන ටික වාක්‍ය මුලින් කියන්නත් පුළුවන්, අවසානයේ කියන්නත් පුළුවන්. ඒක සුදුසු විදිහට කරන්න ඕනේ විශේෂයෙන්ම ඉංග්‍රීසි කතා බහේදී. එහෙමනම් those days ඒ දවස්වල we were not in a position. අපි තත්ත්වයක හිටියේ නැහැ. We were not in a position to help others. අනිත් අයට උදව් කරන්නට. We were not in a position to help others. දැන් පැහැදිලිද? නැවත කියන්න වාක්‍ය those days we were not in a position to help others. පැහැදිලිනේ? හොඳයි. ඔයාලා කොහොමද කියන්නේ? ඒ දවස්වල මම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් තත්ත්වයක හිටියේ නෑ කියලා ඔයා කොහොමද කියන්නේ? ඒ දවස්වල මම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් තත්ත්වයක හිටියේ නෑ කියලා කොහොමද ඔයා කියන්නේ? දැන් ඔයා දන්නවා හිමින් කොටස් ටික අමුණ ගන්න. those days ඒ දවස්වල මම හිටියේ නෑ කියලායි කියන්නේ. එහෙමනම් අතීත කාලයට අයිති. I was not in the position. මොකටද? ඉංග්‍රීසි කතා කරන්නට. To speak English. Those days I was not in the position to speak English. Once again, those days I was not in the position to speak English. ඒ දවස්වල මම ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන් තත්ත්වයක හිටියේ නැහැ. දැන් අපි මෙහෙම කියමු. කම්පැනි එක ඒගොල්ලන්ගේ සේවකයන්ට බෝනස්වත් ගෙවා ගන්න පුළුවන් තත්ත්වයක හිටියේ නැහැ. ඔය වගේ දෙයක් අපි කොහොමද කියන්නේ? ඔන්න අර කෙටි වාක්‍ය වලට අකමැති මට ඊට වඩා ලොකු එකක් ඕනේ කියන අයට හොඳ උදාහරණයක්. මේ බලන්න. The company was not in the position. The company was not in the position. මොකටද? බෝනස්වත් ගෙවන්න. ප්‍රසාද දීමන අපි කතා කරනකොට කියන්නේ බෝනස් කියලානේ. ඉතින් බෝනස් වත් අන්නේ අදහස දෙන්නත් ඕනේ. එතකොට ඔයාලා කරන්න even to pay bonus අන්න යෙදුම. To pay ඒ ඉදිරියෙන් යොදන්නේ even කියන වචනය. ඊට පස්සේ bonus. Even to pay bonus කාටද? Its employees. මෙතන its කියලා යොදන්නේ ITS. ඒකේ කියන අර්ථය ගැනීම සඳහා. පැහැදිලිද? Its employees කියන්නේ එහි සේවාදායකයින්ට, එහි සේවය කරන අයට. සරල භාෂාවෙන්. නැවතත් මම කියන්නම් සිංහල තේරුම සමාගම එහි සේවකයින්ට බෝනස්වත් ප්‍රසාද දීමනාවත් ගෙවන්න පුළුවන් තත්ත්වයක හිටියේ නැහැ. The company was not in a position even to pay bonus to its employees. මම නැවතත් කියන්නම්. The company was not in a position even to pay bonus to its employees. දැන් පැහැදිලි කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔහොම කරගෙන යනකොට දැන් was අතීත කාලේදී භාවිතා කරනවා, were භාවිතා කරනවා. ඉතින් අනාගතය ගැන කිව්වේ නැත්නම් ලොකු අඩුවක් නේද? අපි ඒක කියන්නේ කොහොමද? අපි කරන්නේ මෙච්චරයි. will be කියන එක will be කියන යෙදුම අපි භාවිතා කරනවා. will be කියන ක්‍රියාපද අපි භාවිතා කරනවා. දැන් මෙහෙම කියමු. You are watching my videos well. You are learning English. You are watching and learning English. Right? Now just imagine that
Now you are watching videos regularly. දැන් ඔයාලා බලනවා මේ videos ටික අඛණ්ඩව. Then you really know that one day you will be able to speak in English fluently. ඉතින් ඔයා හොඳටම දන්නවා දවසකදී නියත වශයෙන්ම ඉංග්‍රීසි හොඳින් කතා කරන්න පුළුවන් තත්යකට පැමිණෙනවා කියලා. ඉතින් ඔයා මෙහෙම කියනවා. මම මේ දවස්වල සමන් යාපගේ videos බලනවා. නිකන් හිතන්න. කොහොමද කියන්නේ? Nowadays මේ දවස්වල කියලා කියන්නේ nowadays. එහෙම නැත්නම් අපි these days කියන යෙදුම භාවිතා කරනවා. These days කියන phrase එක වෙනුවට තනි පදයක් සේ භාවිතා කරන්න පුළුවන් nowadays. පැහැදිලිද? nowadays එහෙම නෙමෙයි. දැන් වඩේ එහෙම නෙමෙයි. පැහැදිලිද? හරි. දැන් අපි ඒක කියන්නේ කොහොමද? ඒ විදිහට හරි කමන්නේ පාඩම් කරගන්න, but the pronunciation should be nowadays, right? Okay. Nowadays I'm watching Saman Yapa's videos. එහෙමයි කියන්නේ. මේ දවස්වල වෙමින් පවතින ක්‍රියාව. ඒක සඳහා භාවිතා කරන්න ඕනේ present continuous tense එක. හොඳයි. Nowadays I'm watching Saman Yapa's videos. So one day I'll be in a position. I will be in a position to speak in English fluently. දිනක මම ඉංග්‍රීසි හොඳින් කතා කරන්න පුළුවන් තත්වයක ඉඳීවි. දැක්කද? යම් තත්වයක ඉඳීවි. Will be in a position. දැන් පැහැදිලිද අනාගත කාලේ භාවිතා කරන්න හැටි. නැවතත් මම මේ වාක්‍ය කියලා දෙන්නම්. මේ දවස්වල මම සමන් යාපගේ වීඩියෝ බලනවා. ඒ නිසා මම අනාගතයේ යම් දවසකදී ඉංග්‍රීසි හොඳින් කතා කරන්න පුළුවන් තත්වයක ඉඳීවි. යම් තත්වයක ඉඳී. These days I am watching Saman Yapa's videos. Therefore, one day I will be in a position to speak in English very well. So that's why I always ask you to watch my channel regularly. Not only that, you always try to share these videos with your friends too. ඉතින් ඒක නිසා තමයි මම ඕගොල්ලන්ට කියන්නේ මගේ channel එක අඛණ්ඩව නරඹන්න කියලා. ඒ විතරක් නෙමෙයි මේ වාගේ වටිනා වීඩියෝ ඔයාලගේ යාළුවෝ අතරේ share කරන්න ඕනේ. ඉතින් ඔයාට මම අද දවසේ කියලා දුන්න වාක්‍ය රටාවේ යම් ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයගලන්ට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඒ සම්බන්ධව යම් ගැටලුවක් තියෙනවා නම් පැහැදිලි කිරීමක් අත්‍යවශ්‍ය නම් කමෙන්ට් එකක් දාන්න පැකිලෙන්නට එපා. ඉතින් අපි ඉක්මනින්ම ඊළඟ පාඩමෙන් හමු වෙන්නයි බලාපොරොත්තු. එහෙමනම් අද දවසේ පාඩමේ සාරාංශයේ නැවත වතාවක් ඊටාම කිතියෙන් මතක් කරන්න මම කැමතියි. ඉන්න පොසිෂන් කියලා භාවිතා කරන්නේ යම් තත්වයක ඉන්නවා කියලා අදහස් ප්‍රකාශ කරන්න. එතකොට අපි නැතාර්ථයෙන් මේක කියන්නේ කොහොමද? not in a position කියලා භාවිතා කරන්න. යම් තත්වයක නැහැ. මේක වර්තමාන කාලයේදී භාවිතා කරන්න ඕනි is am are කියන ක්‍රියාපදත් සමග. අතීතයේදී was were සමග භාවිතා කරන්න. එහෙමනම් අනාගතයේදී අපි භාවිතා කරන්න ඕනේ මොකද්ද? අනාගත කාලයේදී will be සමග මේ phrase එක භාවිතා කරන්න හොඳින් පුරුදු පුහුණු වීම කරන්නට ඕනේ. හැමදාමත් කියනදී ඉගෙන ගන්නට බෑ. දැනුම තිබුණට බෑ. එය භාවිතා කිරීමේ කුසලතාවය අනිවාර්යෙන් ඇති කර ගන්න ඕනේ. ඒ සඳහා පුහුණු වීම කියන එක අත්‍යවශ්‍ය වෙනවා. So my dear friends, thank you very much for being with me. I am coming again. Till then, have a nice day. Bye bye. වැඩිහිටියන් පාසල් සිසුන් විශ්වවිද්‍යාල සිසුන් ඇතුළු ඕනෑම කෙනෙකුට මේ සඳහා සහභාගී වෙන්න පුළුවන්. දැනුම අනුව ශ්‍රේණිගත කරලා ඉගැන්වීම සිදු කරනවා. ඊටාම ක්‍රමානුකූලව විධිමත්ව ඉගෙන ගැනීමට ඔබ බලාපොරොත්තු වෙනවා නම් ඔබ අනිවාර්යයෙන්ම WhatsApp පණිවිඩයක් තියන්න 071 01 22 62ට.